17 තෙරසට අංශක 60ක කෝණයකින් බෝලයක් ඉහළට ප්‍රක්ෂේපණය කරලා වේ. ප්‍රක්ෂේපණයේ ආරම්භක චාලක ශක්තිය K නම් උපරිම උසේදී චාලක ශක්තිය කොච්චරද කියලා යහන්නේ. එතකොට මෙන්න මෙතන U තියෙනවා. මෙන්න මෙතනදී ඉන්නේ පුතේ U cos 60ක් විතරයි. U cos 60ක් විතරයි. එතකොට මේ වෙලාවේ ආරම්භක චාලක ශක්තිය මට ලියන්න පුළුවන් භාගයයි mu වර්ගය කියලා. එතකොට මේක තමයි දැන් ඔය K කියලා කියන්නේ. මේ භාගයයි mu වර්ගය තමයි K කියලා කියන්නේ. උපරිම උසේදී චාලක ශක්තිය මට ලියන්න පුළුවන් භාගයයි mu cos 60 වර්ගය. භාගයයි mu වර්ග cos 60 කියලා කියන්නේ භාගයයි ඒක වර්ග වුණාම 1/4යි. එතකොට පුතේ භාගයයි mu වර්ග කියන එකට මට ලියන්න පුළුවන් K කියලා. මේ හතර යටට ආවම අලුත් චාලක ශක්තිය K බෙදීම 4යි කියලා ගන්න පුළුවන්.